හායි යාළුවනේ, ඉතින් දැන් වෙලාව හරියටම 12:45ත් පහු වෙලා වගේ. එතකොට මේ මං දාලා තියෙන්නේ ACU USDT කියන කොයින් එකට දැන් මේ මං දාපු ට්‍රේඩ් එකක්. එතකොට ඔයාලට පේනවා මේ ට්‍රේඩ් එක ලයිව් රන් වෙනවා. ගොඩක් අය මගෙන් අහපු ප්‍රශ්නයක් තමයි ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් ස්ටාර්ට් කරන්න. එහෙමත් නැත්නම් බයිනෑන්ස් ට්‍රේඩින් ස්ටාර්ට් කරන්න ලොකු මාජින් එකක් ඕනද කියන ප්‍රශ්නේ. ඇත්තටම නැහැ. එතකොට ඔයාලට මේ දැන් පේනවා මම දාලා තියෙන ට්‍රේඩ් එකේ මාජින් එක ඩොලර්ස් 2.7යි. ඒ කියන්නේ ලංකාවේ මුදලින් නම් රුපියල් 600ක් වගේ ගාණක්. එතකොට මේ වගේ පොඩි ගානකින් වුණත් ඔයාගේ වොලට් එක ග්‍රෝ කරගන්න, එහෙමත් නැත්නම් වොලට් එක අප් කරගන්න, ඔයාට යම්කිසි ප්‍රොෆිට් එකක් දවසට විත්ඩ්‍රෝවල් කරගන්න, ඒ හැම දෙයකටම හරි නොලෙජ් එකක් ඕන වෙනවා. ඉතින් මේ හැමදේම කරගන්න අපේ වොලට් එකට හරියන ප්ලෑන් එකක් අපිට ඕන වෙනවා. ඉතින් මේ හැම දෙයක්ම හරිම විදිහට හරිම තැනින් ස්ටාර්ට් කරන්න ඔයත් කැමති නම් දැන්ම මේ පේන නම්බර් එකෙන් WhatsApp message එකක් දාලා මාව කන්ටැක්ට් කරගන්න. මම අනිවාර්යෙන්ම ඔයාලට සපෝට් කරන්නම්. එහෙනම් ගුඩ් නයිට් හැමෝටම.